හායි කොහොමද මං කලින් වීඩියෝ එකේ කිව්වා වගේ මේ වීඩියෝ එකේදී කොහොමද චැනල් එකේ ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් එක කරන්නේ කියලා ඔන්න ගෙනාවා. ලේසිම ක්‍රමය තමා මේක. හරි, මේ විදිහට ඔයාලා කරොත් ඔයාලට ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් එක කරගන්න පුළුවන්. ඔය ඊතලයක් ගහන ප්ලස් මාක් එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා වීඩියෝ වලට මේ ලොං වීඩියෝ එක තෝරගන්න ඕනේ. මේ ලොං වීඩියෝ තෝරගෙන ආ එක අප්ලෝඩ් කරන්න වගේ යන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔය ඊතලයක් ගහන එක ටච් කරලා වෙරිෆයි කියන එක කරලා නම්බරේ දෙන්න ඕනේ ඔයාලගේ. මුලින්ම කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න ඕනේ. ශ්‍රී ලංකා කියන එක S කියන පාර්ට් එකේ තියෙනවා. ශ්‍රී ලංකා කියන එක තෝරගෙන ඔයාලගේ නම්බරේ ගහන්න ඕනේ, ටයිප් කරන්න ඕනේ. දැන් මම ටයිප් කරනවා. ටයිප් කරලා ටෙක්ස්ට් මී කියන එක චූස් කරලා නෙක්ස්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකට කෝඩ් එකක් එයි. ඒ කෝඩ් එක මෙතන ටයිප් කරන්න ඕනේ. ඒක ටයිප් කරාට පස්සේ වෙරිෆයි කියන බටන් එක ක්ලික් කරාට පස්සේ වීඩියෝ වැඩේ ඉවරයි. හරි, එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. තව සෙටින්ග්ස් ටිකක් හොයාගන්න තියෙනවා චැනල් එකේ. ඒවත් මං ගේන්නම් ඉස්සරහට..